බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ මේ ජාතික සම්පත අපිට බේරලා දෙන්න කියලා. කොළඹ මඩකල්ප දුම්රිය මාර්ගයේ අද උදෑසන සිදු අවාසනාවන්ත ලෙස සිදු දුම්රිය අනතුරෙන් මේ වෙනකොට වනාලීන් දෙදෙනෙකු ජීවිතක්ෂයට පත් වෙලා තිනවා. තවත් වනාලියෙකු මා පිටිපස්ස ආසන්නයේ පණ අදිමින් සිටින ආකාරය ඔබට මේ දකින්න පුළුවන් වෙන්නේ. මේ ආකාරයට මේ ස්ථානයේදී මීට කලිනුත් මේ වගේ අනතුරු සිදු වෙලා තියෙන බවයි ප්‍රදේශවාසී ජනතාව පවසා සිටින්නේ. මේ වෙනකොට පොළොන්නර මඩකල්ප දුම්රිය මාර්ගයේ දුම්රිය දාවන කටයුතු සම්පූර්ණයෙන් එනහිටලා තිබෙනවා. කොළඹ මඩකල්ප දුම්රිය මාර්ගයේ 146 හමාර දුම්රිය සතරපුම් කණු අසල්දී තමයි මෙම අවාසනාවන්ත අනතුර අද අලුයම 3:34 කාලයේදී සිදු වෙලා තියෙන්නේ. මෙම අනතුරෙන් දුම්රිය මාර්ග පද්ධතියට දැඩි අලභාණය සිදු වෙනවා. විශේෂයෙන්ම කොළඹ සිට මඩකලපුව දක්වා පෙට්‍රල් හා ඩීසල් ප්‍රවාහනය කරමින් තිබූ දුම්රියක් තමයි මෙලෙස වනාලින්ගේ ගැටි එහි තිබූ තෙල් ටැංකි දෙකක් මේ වෙනකොට පිළිපැනීමකට ලක් වෙන්නේ. මේ වෙනකොට දුම්රිය එන්ජිම පිළිපැනීමකට ලක් වෙලා තිනවා. මේ හේතුවෙන් දුම්රිය මාර්ග පද්ධතියේ දැඩි හානියක් සිදු වෙලා තියෙන ආකාරය තමයි අපිට දකින්න පුළුවන්. විශේෂයෙන්ම වනාලියක එම ස්ථානයේ දුම්රිය මාර්ගයේම මියගස් තිබෙන ආකාරයත් අපිට අද උදෑසන දකින්නට පුළුවන් වුණා. මෙම අනතුර පිළිබඳ මේ වෙනකොට වනජීවි දෙපාර්තමේන්තුව මින්නේරිය පොලිසිය හා දුම්රිය දෙපාර්තමේන්තුව එක්ක මේ වෙනකොට විශේෂ පරීක්ෂණයක් දියත් කර තියෙනවා. මේ වෙනකොට දුම්රිය මාර්ග දුම්රිය පීලිගත කිරීමේ කටයුතු සිදු කිරීම සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග ගනිමින් සිටිනවා. විශේෂයෙන්ම මේගිය වනාලින්ගේ පශ්චාත් මරණ පරීක්ෂණ කටයුතු ආරම්භ කිරීමටත් නියමිතයි. ඒ පිළිබඳව තොරතුරු ගැනීමේ අරමුණින් මෙම අනතුරු පිළිබඳව වැඩිදුරටත් තොරතුරු ගැනීමේ අරමුණින් සමුගන්නාම Newsfirst අසල් ධර්මාංශ මෙම දුම්රිය මාර්ග අනතුර සිදු වූ මින්නේරිය ප්‍රදේශයේ සිට අවුරුද්දක් යන්නට ප්‍රථමයෙන් තවත් අලි දෙන්නෙක් මේ ස්ථානෙම මිය ගියා. අද ජාතික සම්පත් ගණනාව මෙතන විනාශ වෙලා තියෙනවා. මෙයා තාමත් පනාදිමින් ඉන්නේ. එක්කෙනෙක් මේ ගිහිල්ලා ඉන්නවා. මීට පෙරත් මෙතන මේ ගියා. මම හිතනවා මේක අලි ගමන් කරන මාර්ගයක්. මේකට මේ පළාතට කොච්චර හානි වුණාට රජයෙන් මම හිතනවා මේ වෙනතෙක් මේකට විද්‍යාත්මක හෝ වෙනත් ප්‍රායෝගික වැඩසටහනක් ක්‍රියාත්මක වෙලා නැහැ. අපි යෝජනා කරනවා මේකට විද්‍යාත්මක යම්කිසි වැඩපිළිවෙල මම හිතනවා මේ රක්ෂිතයක් හරහා ගමන් කරන්න යාලි. දැන් මෙතනම මේ ස්ථානයේ තමයි මීට පෙරත් අලියෙක් මනේ අවුරුද්දක්ව ගත වුණේ. අගල් කැපීමකින් හරි මම හිතනවා මේ නාලි නවත්වා ගන්න පුළුවන්. ඒ නිසා අපි බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ මේ ජාතික සම්පත අපිට බේරලා දෙන්න කියලා. ටැංකි තියෙනවා 8ක්. එක ටැංකියක තියෙන ලීටර් 50000ක්. 50000ව 8ක්. අපි ගල්ලෙන් කෝච්චිය පටන් ගන්නකොට 2.54යි. මෙතන එනකොට පාන්දර 3:10ට විතර වගේ ඇති. ශනිකවම මේ අලි රංචුවක් අලි 20ක විතර ආසන ප්‍රමාණයක් අපිට මීටර් 10ක් වගේ දුරි මේ රේල් පාට ගොඩ වුණා. අපි ඉතින් හදිසි තීරණ ක්‍රියාත්මක කරා උපරිම වශයෙන්. නමුත් මේ අලින්ට පියමන් වෙන්න බැරි වුණා. අලි වැදුන දුම්රිය වැදිලා මේ අපේ එන්ජිමත් පිළිපැන්නා. තෙල් ටැංකි දෙකක් පාරෙන් ඉවතට වැටුණා. අපේ ගාඩ් මහත්තයාගේ නියාමක මැදිරියත් පිළිපැනීමට ලක් වුණා.